හරි අපි අද කතා කරන්න ඉන්නේ කොහොමද Nexus scanner එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ. හේතුව අපි Nexus scanner මේ scanner එක අපි ඉන්ස්ටෝල් කරගන්නේ අපි vulnerability testing කරනවා නම් හරි penetration testing කරනවා නම් report එක අපි client එකට submit කරන්න ඕන මේක ගොඩක් දේවල් important වෙනවා. හරිද? report generate කරනවා කොහොමද ඒ දේවල් තමයි. හරිද? හේතුව මම මේ අද වීඩියෝ එක ඔකට අරගෙන ආවේ කොහොමද මේ මම next වීඩියෝ එක හරිද penetration testing කොහොමද කරන්න විදිය මම ඔයගොල්ලන්ට පෙන්නනවා. හරිද? සාම්පල් එකක්. සාමාන්‍ය මතක තියාගන්න මම මේ penetration testing හරි මේක කරන්නේ ඕගොල්ලෝට education purpose වලට විතරයි. හරිද? learning purpose වලට විතරයි. අනිත් එක ඕගොල්ලෝ hacking මේ ඕගොල්ලෝට ආයතනෙදී implement කරන්න ඕන නිසා. හරිද? මේක illegal. හරිද? දේවල්ට මේක use කරන්න බෑ. legal විදිහට තමයි අපි use කරගන්න. permission අරගෙන තමයි ඕනගේ hacking කරන්න ඕන කරගන්න ඕනේ. මේ permission නැතුව අපිට hacking කරන්න බෑ. හරිද? ඔයගොල්ලෝ මේ permission නැතුව අරගෙන ඔයගොල්ලෝ මහන් මාට උනද ගොඩාක් issues වලට ඔයගොල්ලෝ මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ ඕන දෙයක් කරනවා පරිස්සමෙන් කරගන්න. හරිද? මේක ඕන වීඩියෝ අපි දාන්න hacking වීඩියෝ දාන්න කියන්නේ මේ ලේනි purpose එකට විතරයි. හරිද? දැන් අපි මේ දැන් හරි අපි මේක වෙලා වෙනස් කරන අපේ වීඩියෝ එක හරිද? දැන් ඕගොල්ලෝ browser එකේ ගිහිල්ලා Nexus download කියලා search කරගන්න. search කරලා ඕගොල්ලෝ search කරන පස්සේ ඔයගොල්ලෝ මෙහෙම එනවා. මේක අනිවාර්යයෙන් මතක තියාගන්න. මේක paid version එකක් free දෙන්නේ නැහැ. හරිද? දැන් ඕගොල්ලෝට මේ ඕගොල්ලෝ කාලේ Linux හරි Windows හරි install කරගන්නවා නම් සාමාන්‍ය අපි Nexus එක හරිද? මේක පෙන්නන්නම් කොහොමද install කරන්න විදිය. හරිද? හරි දැන් මේක download tenable Nexus එක තමයි තියෙන්නේ. හරිද? මේක click කරාම පස්සේ ඕගොල්ලෝ download එකට තමයි කෙලින්ම යන්නේ. හරිද? මේම තියෙනවා. හරිද? දැන් අපි මම කාලේ Linux රීඩ් ඉන්ස්ටෝල් කරනවා නම් මම මෙතන ඔයගොල්ලෝ versions ටික ඔයගොල්ලෝ පෙන්නනවා. හරිද? මේක versions ටික ඔයගොල්ලෝ select කරගත්තා. හරි මෙතන ඔයගොල්ලෝට මේක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න version ටික ඉන්නේ. කාලේ නම් කාලේ එක නැත්නම් head එක ඉන්ස්ටෝල් කරගන්නවා නම් Ubuntu එක ඉන්ස්ටෝල් කරගන්නවා Windows එක Windows server එක ඉන්ස්ටෝල් කරගන්නවා නම් ඔයගොල්ලෝ choose කරගන්න. මම මගේ කාලේ Linux ඉන්ස්ටෝල් කරනවා නම් ඒ නිසා දැන් ඕගොල්ලොට මේක මම select කරගන්නවා මම කාලේ Linux එක support කරන එකක් තමයි මම ඉන්ස්ටෝල් කරන්න යන්නේ. හරිද? ඉතින් මම scroll up කරගෙන බලනවා මේක කාලේ හරි. මේක තියෙනවා Linux Deepin AMD 64 කියලා එකක් තමයි තියෙන්නේ. හරිද? මේක මම ඉන්ස්ටෝල් කරන්න යන්නේ. හරිද? මේක select කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ download එක click කරගන්න. හරි. මේක download click කරාම පස්සේ ඔයගොල්ලෝගේ මේ කොයිද download file එකට තමයි මේ කෙලින්ම install වෙන්නේ. හරිද? දැන් මම පෙන්නන්න ඔයගොල්ලෝ download එකට ගියාම බලා ගන්න පුළුවන්. හරිද? මේක තියෙනවා Debian. හරිද? මේක මම මේක නෙමෙයි මේක ඔයගොල්ලෝ Debian 10 එක මම download කරලා තියෙනවා. හරිද? මම order down කර හේතුව අපිට කාලෙ නැස්ති කරන්න බැහැ නිසා. හරි. දැන් ඊට පස්සේ ඔයගොල්ලෝ terminal එක open කරගන්න. terminal එක open කරලා හරිද? cd කියලා type කරගෙන හරිද? මුලින්ම ඔයගොල්ලෝ බලන්න මේක ls එකෙන් මම type කරගත්තා. මම දැන් jump කරගන්නවා download folder එකට. හරිද? කොයිද මේ download folder එක. හරිද? මම cd කියලා type කරගන්න download DOA type කරලා tab කරගන්නවා. හරිද? ඊට පස්සේ w එක type කරාම පස්සේ මේක ඒක enter කරනවා මම download එකට කෙලින්ම redirect වෙනවා. හරිද? මම මේක type කරලා බලනවා. මෙතන තියෙනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන ns Debian කියලා එකක් තමයි තියෙන්නේ. හරිද? මේක තමයි මම ඉන්ස්ටෝල් කරන්න යන්නේ. හරිද? දැන් මම sudo කියලා type කරගන්න දැන් මෙතන ක්‍රමයක් තියෙනවා. හරිද? මේක ඉන්ස්ටෝල් කරගන්න විදිය. දැන් ගිහිල්ලා ඕගොල්ලන්ට මේගොල්ලෝ මම එකත් පෙන්නනවා. සමහරට මේක මම වීඩියෝ දාපුවම මේක ටයිප් කරගෙන ගියොත් ඔයගොල්ලෝ තේරෙන්නේ නැහැ. ඒ නිසා මම පෙන්නන්න මේක ඉන්ස්ටෝල් කරන විදිය. හරිද? මෙතන ඕගොල්ලෝට පෙන්නනවා. හරිද? මේක Debian versions ටික කොහොමද ඉන්ස්ටෝල් කරන්න විදිය. හරිද? dpkg කියලා ටයිප් කරලා හරිද? මේක dpkg කියලා ටයිප් කරන හරිද? i එක හරිද? installation එක ක්ලික් කරලා ඊට පස්සේ අපි download කරපු ෆයිල් එක දාගන්න ඕනේ. හරිද? මෙතන මම මේක යනවා dpkg කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ i එක ඔබාගෙන ඊට පස්සේ මම මේක copy කරගෙන මම දාගන්නවා. හරිද? ඔයගොල්ලෝ ටයිප් කරන්න ඕන නම් ටයිප් කරගන්න අවුලක් නැහැ මේක. මම මේක copy කරගත්තා. මේක copy කරලා paste කරගන්නවා. හරිද? මේක paste කරාන් පස්සේ මෙතන මම enter කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ root password එක ඉල්ලනවා. මම root password එක enter කරනවා. enter කරාන් පස්සේ මේක issue එකක් තියෙනවා dpkg installation එක issue එකක් තියෙනවා. මෙතන බලන්න මේ issue එක ආවේ මම එන්න මෙතන හරියටම නම type කරලා නැහැ. ඒකද මේක ඔයගොල්ලන්ට මෙතන අනිවාර්යයෙන්ම n එක වෙන්න ඕනේ. නැත්නම් මේක install වෙන්නේ නැහැ. දැක්කද? මේ වගේ issue එකක් ආවද ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් dpkg ආවද කියලා මොනවද? හේතුව
මේ කොහොමද මේර එකාවේ හරි සමට ඕගල හරිට ටයිප් කරගන්නඩ ටයිප් කරන්න ඇත්ත ඔගලට ඉශ්ව එක වෙන්න පුළුවන් හරිද මේක මම බැරදදි වෙලා එන්න එක දානොත අය එකතු කරල දාලන සතම මේ ශ්ේකාවේ හර මේක දැන් ඩවනෝඩ් වෙලා තියෙනවා හර හිට පස්සේ මේක මම ටෙස් කර ගන්නවා මේක හරිද මේක අපි රැන් කරගන්නඩ මේක රන් කරනවන මේක මෙම සිස්ටමික ස්ටාර්ට් නෙක්ස සේවිස එක අපි රන් කරගණ්ඩුව හර මේකම අපි කොපි කරගත්තා හර ඊට පස්සේ මෙතන්ට ආවා පේස් කරගත්තා එන්ට කරාන මේක රූට් පාසුර කිල්ලටවා අපි රූට් පාසුර දුන්නා මේක ස්ටාර්ට් වෙලා තියෙන අපි මේක ස්ටාර්ට් වෙලා තිීනෝ දෙනැද්දි කියලා බලාගණ්ඩ අපි හරිද මේකම අපි කොපි පේස් කරගන්නවා මෙතන්ට ඇවිල්ලා හරිද ස්ටාර්ට් එකට අපි ස්ටේටස් කියල දානවා හර එදෙක්කද මේක දෙක් රන් වෙනවා හරි මේක රන්වුවද නැති කියලා අපි බලාගන්න විදින්න නැති අපි මේ රන් වෙන කියල විතර අපි දන්න බට මේක බ්‍රව්සි කරන්න වනෝද කියලා බලාගන්නට ඔන්නේ හරිද මේක අපි අපි ඉස්ල කරගත්තන නෙක්සස් එක අපි දෙන් මේක අපි රන් කරලා තියෙන පේරන් කරම් පස්සේ දෙන් අපි මේ මනද බ්‍රව්සක ඉස්ල කරගන්නනේ හරිද දෙ ඔගොල ලෝකල් හොස්ටලම් මේක පෝට කනිවර 834 තම මේක ඩිෆොල් පෝට් වෙන්නේ හරි මේක මෙම ටයිප් කරම් පස්සේ ඔගලට මෙම හෙනවා අරද ඔගලකාව මේ කියක තිබ ඕපෙන්දාල ඔගල රෙජිස්ට කරන්න පුළුවන් අර ඔගල් කෙලීම මේක මොරාද ඕල්ඩ මේගල වෙබ්සයිට ගල රෙස්ට තිබ කියක යස් කරන්න එමනත ඔගල අලුතම යස් කරනවන මේ අනිවාරයම ඔගොල්ල මේ නිියවලු නිියට රෙජිස්ටවනවන මේ අනිවාර මුකුත් කලික් කර නොත කටිනු කරගන්න කටිනු කල ඔගල ට්‍රයිල් වේසන එක ස්ටට කරගන්න පුළුවන් හරද මම මේක මේ ට්‍රයිල් වේසන ප්‍රොෆෙෂන දාගන හරද මේක මම දැන් ක්ටව කරගන්නවන මේක වගල ඊමේල් කවන්් ඔල්ඩ කවන්ට තිබ ඔගොල ඊමේල් කවන්ට දාලා එට කරන්න පුළ ම නිසා මම එකකවන්් එකක් දා ගන්න සාමාන්‍ය මේ හරි හර මේ මම ඊමේල් එකකවන්ට දාගන්නකට හර මම දෙ දාගන්න ඔගොල්ලො මේක යෝල්ටඩි බේක් ඊමේල තම දාගන්න පුළුව හර නැත්තා මේ රෙජිස්ටර් ඊමේල් එකකවන්් එක දාගන්නවා මගේ ප්‍රොෆෙෂනල් ඊමේල් ඩික දාගත්තා කටිනිය කරගන්නවා මෙතන ඔගොල ක්ටිවේෂන් ඊමේල් එක ඔගොලට ට්‍රයිල් වේශන විදිට මේ එකකවන්ට නැහැ තාම එනිසම ට්‍රයිල් වේශන එක හරද දාගන සෙන්් කරනවා මේ ඉට පස්ස දෙ බලන්න මේක ක්ටිවේෂන් කෝඩ ඔගොලට එවිල තියෙන්නේ ඉට පස්සේ දෙ මේක ඔගොල්ලෝට එඩමින් තමයි යුසනම සාමාන මේන්නේ හර එඩමින් තමයි යුසේ කවන්් එක තියෙන්නේ හරි ඔගොලට පස්සේ මේක ඉස්ල කරගන්න පුළුවන් දැන් මේ ඔගල් මතක තියාගන්න අපි මම මෙතන රෙජිස්ට කරගත්තේ මගේ ආයතන ඊමල ටසික දාලා තමයි අනිවාර්යම මේක නෙක්සක විජිට කරනවාන ඔගුල අනිවාරම ඔගල ඩොමයින් තුරම එක බිස් රජිස්ටේෂන් ම කරගන්න එක ඩොමයින තිබ ඩොමයින් තුරම රජිට කරගන්න පුල ඒක නැත ඔගොල්ලොකට මේක රෙජිස්ට කරගන්න බැහැ මම දැනට මේක ස්කිප් කරගන්නවා මේ මේක ටික වෙලාවක් ගන්න ඉස්ට්‍රේෂනය ගන්න මේක ඩවන්ලෝඩ් පාට කියන්න හර දකින වැඩති මේක දැන් අපි ඉස්ට්‍රම් පස්සේ කෙලෙම මේ පේජිකතම රීඩෙක්ට වන්නේ හරිද දේ ඔගොල්ලට මේ ස්ටාර්ට නිව ෆ්‍රී 7 ඩේස් දාගන අප්ගඩ් කරන අප්ගඩ් කරගන්න පුළුවන් අප්ට 7 ඩේසෙන් පස්සේ නැත මේක දාගනම මේක ස්කිප් කරගන යන්න හරිද දේ ඔගොලට මෙතන පේනාවද මේක මේක තමයි නෙක්ස් එක් එක හරිද දැ මේ අපි මේ කොහොමද සෙටිංස් ටිකත් බලාගම මේ ්‍රී ලයිසන්ස් තම තියෙන්නේ හර දෙනම පේස්ල කල තින ්‍රී ලයිසන් හල් බලාගන්න මේක මේ එක්ස්පයිඩ් වන්නේ ඔගස් හය හර මේ ්‍රී ක්ටේෂන් ලයිසන්ස් ටික තියෙනවා දෙ අපි මේක අපේ ඔගොලට බලාගන්න පුළ එක ස්කෑන් පාටිකරියම් ස්කන් පාටි ඔගොලට පෙනවා දෙ ඔගොල ප්‍රියට නිය මේක තාම පලගින්ස් ටික අප්ඩේට් වන ගමන්තම තියෙන්නේ අන්ටේ මේ ලිමිට අට කම්පලිට් හරද හරි දැන් අපි පලගින්ස් ටික අපි අප්ලෝඩ් වෙන අපි දාල හිටිය බලාගෙන හිටිය දෙ අප්ඩුවන් පස්සේ අද ඔගලට මේ හෝම් පේජි මෙමතිය ඉට පස ඔගල ටිකසන මේ පලගින්ස් ටික අප්ලෝඩ් වෙලා තියෙනවා කියලා
දැන් ඔයගොල්ලෝ දැන් ස්කෑන් එක කරන්න ඕන නම් සාමාන්‍ය දැන් මේක තමයි හෝම් පේජ් එකේ තියෙන ඔයගොල්ලෝ ඇඩ්මින් එක ගිහලා බලන්න පුළුවන් කී ඔක්කොම ටික. දැන් අපි නිව් ස්කෑන් එක ක්ලික් කරාම පස්සේ ඒ කියන්නේ අලුතෙන් පටන් ගන්නවා ස්කෑන් එක. හරිද? ඔයගොල්ලෝ මේක මෙතන තියෙන ඔයගොල්ලෝ අක්කෝ ටූල්ස් ටික තියෙන ස්කෑනේෂන් තියෙනවා. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් දැන් වෙබ් ඇප්ලිකේෂන් ටෙස්ට් කරනවා නම් ඇඩ්වාන්ස් ටෙස්ට් එක නැත්නම් බේසික් නෙට්වර්ක් ස්කෑන් එක දා ගන්නවා නම් හරිද? මෙතන මේක ක්ලික් කරගත්තා ඊට පස්සේ ඔයගොල්ලන්ට මම ඩෙමෝ එක පෙන්නන්නම්. හරිද? මෙතන ඊට පස්සේ ඔයගොල්ලෝ රිපෝට් එක මෙතන දා ගන්නවා. ඊට පස්සේ මෙතන සේව් කරගන්නවා. ෆයිල් එක සේව් කරගෙන ඊට පස්සේ මේකේ තියෙන ඕන ටික ඔක්කොම ක්‍රෙඩෙන්ෂල්ස් ටික දාගත්තා, හොස්ට් එක දාගත්තා. ඊට පස්සේ මෙතන IP ඇඩ්‍රස් එක දාගන්න තියෙන්නේ. හරි එන්න ඔගොල්ලෝ ස්කෑන එක පටන් ගන්න පුළුවන්. හරි මේක එක හරි තව එකක් තමයි මේගොල්ලන්ට බලාගන්න ඕන දෙයක් ඕගොල්ලෝ හොස් මේකේ මැල්වේ ස්කෑන් ඔක්කොම ටික ස්කෑන් කරගන්න බලාගන්නත් පුළුවන්. මෙච්චරද මෙතන Nexus එක ඔයගොල්ලෝ මෙච්චරම කරන්න තියෙන්නේ. හරිද? අපි next video එක අපි බලමු penetration ටෙස්ටිං එක through කොහොමද මේ Nexus එක use කරගන්න විදිය කියලා. හරිද? අද ක්ලාස් එක මෙච්චරයි. එහෙනම් මේ next video එක ඔයගොල්ලෝට මේ තවත් ගොඩක් දේවල් අපි අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා හරි කට්ටියට share කරගන්න මේ දේවල් ඔයගොල්ලන්ට ගොඩක් ස්ටඩිස් පේපර්ස් එක අපි මේක කරන්නේ. හරිද? ගොඩක් ෆ්‍රීලි ගොඩක් ඔයගොල්ලෝ හම්බ කරගන්න පුළුවන්. අපේ මේ YouTube channel එක